online business. SL online bro. හැමදාම කිව්වා online business එකක් ඇතුලේ unlimited earn කරන්න පුළුවන්. ඔයා මේ field එක ඇතුලේ ඔයා කොහොමද වැඩ කරන්න කියන දේ මත ඔයා මෙන්න මේ field එක ඇතුලේ කොච්චරක් earn කරනවද කියන දේ සම්පූර්ණයෙන් තීරණය වෙනවා. ඇත්තටම ගොඩක් කට්ටිය අහන එකම ප්‍රශ්නේ online business එකක් ඇත්තටම අමාරුද අපිට handle කරගන්න. ඕක තමයි ප්‍රශ්නේ. SL online bro විදිහට මේ වෙද්දින් ගොඩක් ලොකු method කියලා දීලා තියෙනවා. online business ගැන මේ වෙද්දින් ඔයා online business එකක් ඇතුලේ ඔයා මේ වෙද්දින් මොනවද start කරලා තියෙන business එක. එහෙම නැත්නම් ඔයා මේ වෙද්දින් online business කියන field එක ඇතුලේ ඔයා මේ වෙද්දින් මොනවද කරලා තියෙන්නේ. මම මේ කිව්වා මම method තුනක් කිව්වා මේ ඉස්සරින් දවසක. හැබැයි මම අහනවා. එහෙම නැත්නම් ඔයා මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න මේ method තුනෙන් ඔයා එක method එකක් හරි මේ වෙද්දින් පටන් අරන් තියනවද? එහෙම පටන් අරන් තියනවා නම් අනිවාර්යෙන් ඔයා මේ වෙද්දින් ඒ field එක ඇතුලේ අනිවාර්යෙන් success වෙලා තියෙන්න ඕන. මොකද්ද method තුන? ඒ method තුන ගැන කතා කරන්න ඉස්සරින් දවස් දෙකක් වීඩියෝස් කරේ නෑ. ඒ වගේම ලොකු රික්වෙස්ට් ප්‍රමාණයක් මේ දවස් දෙක ඇතුලේ ආවා. ඒ හේතුව මත මෙන්න මේ මාස්ටර් කෝසස් වල එහෙම නැත්නම් මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් එකක් මේ මාසෙ දෙන අවසාන ඩිස්කවුන්ට් එක මේ විදිහට ලොන්ච් කරලා තියෙනවා. අද ඉඳන් හරියටම දවස් 5ක් ඉස්සරහට මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් එකක් තියෙනවා. ඒ ඩිස්කවුන්ට් link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා link එක. ඒ link එකෙන් ගියොත් ඔයාලට මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් price එකට ඔයාලට join වෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. සයිට් තුනෙන් පළවෙනි සයිට් එක Instagram එක. Instagram එක මේ වෙද්දි මම හිතනවා Instagram මොකද්ද කියන්නේ කියන දේ ඔයා දන්නවා ඇති. හරි. Instagram එකේ මම මේ ඉස්සරින් කීව දවසක quotes එකක් Instagram account එකක් පටන් ගන්න. මේ වෙද්දින් ඔයා Instagram account එකක් මොනවාම හරි නිශ්චය කර ගැලපෙන විදියට හදලා තියනවද? හදලා ගිහිල්ලා මේ වෙද්දින් ඔයාගේ Instagram එකේ followers කී දෙනෙක් විතර ඉන්නවද? මම මේ ඉස්සරින් කිව්වේ දවසක quotes එකක් channel එකක් පටන් ගන්න. මොකද ගොඩක් කට්ටියන්ගේ ඉල්ලීම online business එකක් ඇතුලේ copy and paste කරලා learn කරන්න method එකක් තියෙනවා නම් ගොඩක් වටිනවා. ගොඩක් වටින method එකක් විදියට තමයි quotes මම introduce කරේ. quotes මහලොකු අමාරුද quotes එකක් Instagram account එකක් maintain කරන්න නෑ. quotes එක Instagram account එක maintain කරන්න ඕන නම් ඕන sites දෙකයි. පළවෙනි site එක තමයි Brainy Quarters. දෙවෙනි site එක තමයි Reason එක. Brainy Quarters එක ගියාට පස්සේ ඕන තරම් quotes අපිට හොයාගන්න පුළුවන්. ඕන කැටගරිය මොකක්ද? Popular topics, motivation, inspiration, life, positive, එහෙම නැත්නම් attitude. ඕන කැටගරියක් ඇතුලේ ඔයාට ඕන quotes ටික මේකෙන් ගන්න පුළුවන්. quotes ටික මේකෙන් ගන්න පුළුවන් නම් Instagram account එක අපිට totally free හදාගන්නත් පුළුවන් නම් අපිට Instagram එකට ඕන post එකක් Instagram post කියලා search කරාට පස්සේ ඕන තරම් මේකේ post එනවා. ලොකු ප්‍රමාණයක්. Instagram post මේක ඇතුලේ template තියෙනවා. මේ template එකක් අපිට edit කරන්න බැයිද? එහෙම නැත්නම් Canva එක through ඔයාට Instagram එකට ගැලපෙන post එකක් හදන්න බැයිද තාමත් බැරි නම් දෙපාරක් හිතන්න මෙසර කතා කරනවා Instagram එකෙන් Canva එකේ template එකක් හදාගන්න. එහෙම නැත්නම් post එකක් හදාගන්න බැරි නම් එතන අනිවාර්යෙන් ප්‍රශ්නයක් තියෙනවා. මම කියන්නේ ඔයා පටන් ගත්තා නම් ඔයා මේ වෙද්දින් අනිවාර්යෙන් Instagram එක through earn කරනවා. අනිවාර්යෙන් මම guarantee කරනවා Instagram එකේ followersලා 20000 පැන්න නම් අඩුම 10000 පැන්න නම් Instagram එකේ earning method එහෙම නැත්නම් earning potential එක එහෙම නැත්නම් earn කරන්න පටන් ගන්නවා. ඒක තමයි ඇත්ත. ඔයාට ගියාට පස්සේ මේ තියෙන quotes එහෙම නැත්නම් මෙන්න මේ quotes එකක් create කරපු Instagram account මේ quotes එකක් create කරනවා වගේම මම කිව්වා Instagram එකේ bio එක ඔයා create කරලා තියෙනවා නම් quotes වලට related වෙන විදිහට Instagram account එකක් අනිවාර්යෙන් ඔයාට Instagram එකේ bio එක edit කරන්න පුළුවන් වෙන්න ඕන. මොකද 1000 පැන්නට පස්සේ TikTok එකේ bio එක අපිට edit කරන්න පුළුවන්. quotes ගැන කතා කරද්දී ගිහිල්ලා search කරන්න quotes TikTok එක ඇතුලේ quotes search කරලා බැලුවොත් ලොකු ප්‍රමාණයක් quotes වලට එහෙම නැත්නම් මෙන්න මේ quotes එකක් create කරපු videos වලට ලොකු views ප්‍රමාණයක් ඔයා ගිහිල්ලා බැලුවොත් මේ individual account වලට ගියාට පස්සේ ලොකු followers ප්‍රමාණයක් ඔයාට identify කරගන්න පුළුවන් වෙයි. හරි. දැන් කතාව අහගෙන ඉන්නත් ඇති. එතකොට ඔයාගේ උත්තරේ මේකට නැද්ද? තාම Instagram account එකක් create කරලා නැත්නම් සත පහක්වත් ඔයාට Instagram එක through මේ වෙද්දින් earn කරන්න බැරි වෙලා ඇති. ඔයාට ගිහිල්ලා identify කරගත්තොත් මේ තියෙන codes වලට related වගේ මේ Instagram account වල bio එක through අපිට genuine sale එකක් generate කරන්න පුළුවන්. අද ඉරිදා දවසේ ඔය ස්පෙෂල් වීඩියෝ එකක් ගෙනාවේ Reason එක. හරි. මම මේ ඉස්සරින් කතා කරා මේ වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එකේ කී දෙනෙක් වැඩ කරනවද නැද්ද මේ වෙද්දින්? teachers මම කිව්වා මේ වෙබ්සයිට් එකට යන්න ඕන Reason එක. මේ වෙද්දින් මිලියන 23ක් monthly visit කරනවා. මිලියන 23ක්. මම මේක account එකක් හැදුවා. account එකක් හදලා ඔයාලට පෙන්වන්න account එකක් හැදුවා. පෙන්වන්න හදපු account එකේ මම දැන් මේක resource එකයි. ඒක resource එකයි මම අද උදේ එහෙම නැත්නම් දැන් බැලුවේ. දැන් බලද්දි මේකේ sales මේ වෙද්දින් 3ක් ඇවිල්ලා. එක resource එකයි sales 3යි. normally
මේක amount එක නෙමෙයි වැදගත්. මේක මම එක resource එකයි මේ වෙද්දින් post කරලා තියෙන්නේ. එක worksheet එකයි මේක promote කරලා තියෙන්නේ. එහෙම නැත්නම් එක worksheet එකක් මම ඔයාලට වීඩියෝ එකක් කරන්න මේක upload කරා. ඒක තමයි මේ sale වෙලා තියෙන්නේ. එතකොට තාමත් ඔයා ඇවිල්ලා නැත්තම් කොහොමද earn කරන්නේ? ටීචර්ස් මහ ලොකු අමාරුද? account එකක් හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ ටීචර්ස් එකේ එහෙම නැත්නම් අපිට ඕන රිසෝස් එකක් අපිට සේල් කරන්න පුළුවන්. ඩිජිටල් ඩවුන්ලෝඩ් එකක් worksheets. ඩිජිටල් ඩවුන්ලෝඩ් ගැන කතා කරද්දී worksheet හදන්න මහ ලොකු අමාරුද? Canva එකේ ගිහලා worksheet template කියලා search කරාට පස්සේ ඕන තරම් worksheets. ඔයාලට worksheet එකක් හදාගන්න මහ ලොකු අමාරුද? මේ වගේ worksheet එකක් ඔයාලට easily මේක හදන්න පුළුවන්. මේ තින්නේ worksheets. මේ තින්නේ මේ වගේ worksheet එකක් මම හිතනවා ඔයාලට හදාගන්න බැරි වෙන එකක් නෑ. normally Canva use කරන්න පුළුවන් worksheet හදන්න. එහෙම නැත්නම් ඔයා දන්න Photoshop එක හරහා අපිට මේ වගේ design එකක් කරගන්න බැරිද? බෑද? උත්තරේ බෑ නම් කරන්න දෙයක් නැහැ. උත්තරේ නෑ නම් කරන්න දෙයක් නැහැ. මම SL online pro විදිහට කිව්වා online field එක ඇතුලේ ඔයාගේ තියෙන skill මත ඔයා කොච්චරක් earn කරනවද කියන දේ තීරණය වෙනවා. තාමත් ගියේ නැද්ද? worksheets එහෙම නැත්නම් ගිහිල්ලා search කරලා බලන්න teachers ගැන මම වීඩියෝ එකක් කරා SL online pro YouTube channel එකේ. ඒ වීඩියෝ එක හොයාගන්න. මොකද SL online pro academy එකත් එක්ක මම කියව consistency අපිත් එක්කන් ඉන්න. ඒක හොයාගත්තට පස්සේ මම කියලා දීලා දිනවා කොහොමද මේකේ හරියට account එක හදාගන්න. account එක හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන්. හරි no issue මගේ වෙන account එකක් තියෙනවා. මම මේ demo account එකකින් තමයි ඔයාලට මේකේ එහෙම නැත්නම් වැඩ කරන්න පෙන්නුවේ. no issue වැඩ කරන්න කියන නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් අද යන්න teachers direct bank deposits මේකේ available. ඔයාලට worksheets හදන්න බැරි නම් creative fabrica. එහෙම නැත්නම් මෙන්න මේකට ගියාට පස්සේ creative fabrica එකේ ඕන තරම් පොඩි ගානකට worksheets අපිට ගන්න පුළුවන් place එකක් creative fabrica එක. ගිහලා බලන්න ඒකේ ඕන තරම් worksheets හදලා අපි sale කරන කට්ටිය ඉන්නවා. ඒකකින් ඕනනම් ගන්න පුළුවන්. හරි. එතකොට Instagram එකක් නැහැ. teachers නෑ. account මම කිව්ව තුනක් කියනවා. Instagram එකේ වැඩ ටික පටන් අරන් තියෙනවා නම් ඔයාලට පුළුවන් තීරණය කරන්න. ඔයා offer කරන්නේ Digistore24 එකේ එහෙම නැත්නම් affiliate product එකක්ද? JV Zoo එකේ affiliate product එකක්ද? Vario Plus එකේ affiliate product එකක්ද ඔයා offer කරන්නේ? ඔයාගේ bio එක through කියන දේ ඔයාලට තීරණය කරන්න පුළුවන්. මේ කට්ටිය මේ bio එක through linktree.ee හරහා මේ දින්නේ යාගේ offers collection එක මෙතන තියෙනවා. ඔයාලට මේ concept එක මේ විදිහටම කරන්න පුළුවන්. comment එක online business හරියන්නේ නැහැ. online business වලින් earn කරන්න බෑ. reason එක මම කිව්වා මේ website තුනේ මම හිතනවා එකක් හරි පටන් අරන් ඇති. මේ වෙද්දින් දෙකක් කිව්වා. පළවෙනි එක Instagram එක, දෙවෙනි එක teachers. තුන්වෙනි එක මොකක්ද? තුන්වෙනි එක ගැන කතා කරන්න ඉස්සරින් online business. SL online bro ගේ දැක්ම. SL online bro මේක ඇතුලේ දැක්කේ social media, selling, affiliate marketing, freelancing, cryptocurrency. ඔච්චරයි online business කියන field එක ඇතුලේ තියෙන්නේ. පිළිගත්තොත් ඔයාලට අනිවාර්යෙන් win කරන්න පුළුවන් වේවි. reason එක මං කිව්වා මම YouTube channel එකක් කරලා මම පැත්තකට ඉඳි නෑ. ඔයාලත් කිව්වා YouTube channel එකක් කරන්න. reason එක YouTube channel එක through earn කරන්න පුළුවන්. තාමත් channel එකක් පටන් අරන් නැත්නම් තාමත් කේන්ද්‍රික ගා ඉන්නවනම් online business එකක් ඇතුලේ success උන්නයි කියලා channel එකක් පටන් ගන්න. සල්ලි හොයන්න පුළුවන්. ඕන කෙනෙක් ඔයා හිතනවා YouTube channel එකක් කියන watch time 4000 subscribers 1000 ගත්තට පස්සේ YouTube එකෙන් කෝටිපතියෙක් වෙනවා කියලා. ඒක නෙමෙයි YouTube එක. YouTube එක කියන දේ මම කියලා දෙන්නම් හරියට කැමති කෙනෙක් ඉන්නවා නම් විතරක්. මෙන්න මේ master course එකේ link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. ඒ වගේම මගේ selling දෙවෙනි concept එක. selling වල dropshipping business එක. මේ දවස්වල dropshipping එහෙම නැත්නම් ඔයාගේ ඉෂ්ටවට කොච්චර orders ප්‍රමාණයක් drive වෙනවද? ඇයි අපේ ලස්සන shipping method එකක් අපිට introduce කළා. ඒ shipping method එක through ඕන කෙනෙක් දන්නවා. මේ shipping method එකේ through එයාගේ product එක safety යට එනවා. ඒ නිසා දැන් ඔයාගේ එහෙම නැත්නම් ඉෂ්ටයකට කොච්චර orders ප්‍රමාණයක් වැඩි වෙලා තියෙනවද? ඒක තමයි ඇත්ත. dropshipping business එක හරියට කරන්න. මෙන්න මේ master course එකේ A to Z එතන තියෙනවා. ඒ වගේම social media online business එකේ base එක social media තියෙනවා නම් සල්ලි හොන තර්කයක් නැහැ. social media කියන්නේ post එකක් දාන එක, like එකක් දාන එක, comment එකක් දාන එක නෙමෙයි. social media management කියන්නේ ලස්සන process එකක්. ඒ process එක හරියට දැනගත්තොත් ඔයා සල්ලි හොයනවා. social media තමයි online business එකේ base එක. මෙතන කතා කරලා තියෙනවා social media through කොහොමද සල්ලි හොයන්නේ. ඒ වගේම තමයි freelancer කියන්නේ business model එකක්. හොඳට මතක තියාගන්න 5 Upwork කියපු ගමන් freelancer නෙමෙයි. ඒ freelancer කෙනෙකුට වැඩ කරන්න තියෙන places. 5 Upwork freelancer කෙනෙකුට වැඩ කරන්න තියෙනවා වගේම freelancer කියන්නේ business model එකක්. මෙන්න මෙතන තියෙනවා freelancer business model එක ඇතුළේ කොහොමද stable වෙන්නේ? 5 Upwork වල වැඩ කරනවා නම් කොහොමද හරියට වැඩ කරන්නේ? 5 Upwork වල වැඩ කරද්දී skill Photoshop කියන skill එක. දැන් මෙතනදී ඔයාලගේ skill එකක් තියෙනවා නම් අපි කියමුකෝ ඔයාලට Photoshop පුළුවන් නම් ඔයාලට පුළුවන් මේ design එක Photoshop එක ඇතුළේ කරගන්න. හැබැයි දන්නේ නැත්නම් ඔයාලට මෙතන කතා කරලා තියෙනවා Photoshop කියන skill එක කොහොමද A to Z හදාගන්නේ කියලා. ඒ වගේම තමයි WordPress තමන්ගේ website එක, තමන්ගේ blog එක, තමන්ට කියලා merchant එකක්
හදන්න පුළුවන් නම් සමහර විට ඔයාගේ ප්‍රොඩක්ට් එක ඔයා ඔෆර් කරන්නේ ඔයාගේ වෙබ්සයිට් එක හරහා. ඒක තමයි ඇඩ්වාන්ස් මට්ටම. මෙතන කතා කරලා තියෙනවා තමන්ගේ වෙබ්සයිට් එකක් එහෙම නැත්නම් WordPress A to Z කොහොමද ලර්න් කරන්න කියන දේ A to Z මෙතන තියෙනවා. ඒ වගේම තමයි ක්‍රිප්ටෝකරන්සි වල පාර්ට් එකක් NFT හරහා සල්ලි හොයන විදිහ A to Z මෙතන තියෙනවා. මේ මාස්ටර් කෝසස් 7 ලින්ක් එක වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ගිහිල්ලා බලන්න පුළුවන්. ගැලපෙනවා නම් විතරක් ජොයින් වෙන්න පුළුවන්. ජොයින් වෙන ඕනම කෙනෙකුට ඩිරෙක්ට් WhatsApp නම්බර් එක ලයිෆ් ටයිම් සපෝට් එක ඒ වගේම ගැරන්ටිය. එන ෆීල්ඩ් එක මොක වුණත් ඔයාගේ තෝර ගැනීම YouTube එකෙන් මම සක්සස් කරනවා. ඒ වගේම ඔයාගේ තෝර ගැනීම මොන ෆීල්ඩ් එක වුණත් මම එන ෆීල්ඩ් එක ඇතුළේ මම සක්සස් කරනවා. හැබැයි කන්ඩිෂන් එක වැඩ කරන්න ඕන. නිකන් ආතල්ලක ඉන්න කට්ටියන්ට සල්ලි හොයන්න බෑ. වැඩ කරන්න පුළුවන් නම් සල්ලි හොයන්නත් ඕනේ නම් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ඔයාලට පුළුවන් ඇවිල්ලා මෙන්න මේ මාස්ටර් කෝසස් එක ජොයින් වෙන්න. ඒ වගේම මම දෙකක් කිව්වා. තුන්වෙනි නෙට්වර්ක් එක ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. මේ නෙට්වර්ක් එක මේ ඉතින් මම කතා කරලා තියෙනවා මම කියනවා. මේ වෙද්දින් තව කවුරුත් මේකේ වැඩ කරන්න ගිහිල්ලා නැහැ. justanswer.com කීයද? එහෙම නැත්නම් මිලියන 17ක් earning potential එක. monthly earning potential එක මේකේ. කීයද? ඩොලර් 2000 7000 අතර monthly earning potential එකක් තියෙනවා. ලොකු දේවල් කරන්න නෑ. වෙබ්සයිට් එකේ යටට යන්න become an expert කියන option එක දෙන්න. expert කියන option එක ඇතුලේ ඔයාගේ name එක, email එක, phone number එක, category. ඔයාගේ මොන category එකද expert ලට unlimited earn කරන්න පුළුවන්. මම කිව්වා online business field එකේ ඔයාගේ තියෙන experience එක, ඔයාගේ තියෙන skill එක, ඔයා කොච්චරක් earn කරනවද කියන දේ තීරණය වෙනවා. ඔයා මෙන්න මේ field එකේ expertise කෙනෙක් නම් ඔයාට පුළුවන් මේක ඇතුළේ ඇවිල්ලා වැඩ කරන්න. හොයලා බලන්න පුළුවන්. SL online bro කියන හැමදේම කරන්න ඕනේ කියලා කිසිම නීතියක් නැහැ. මම මේ කිව්ව concept ඇත්තක්ද? මේ concept එකක් earn කරන්න පුළුවන්ද කියන දේ ඔයාගේ experience එකත් එක්ක ඔයාට හොයලා බලන්න පුළුවන්. මේ field එක ඇතුලේ ඔයාට earn කරන්න ඕනේ නම් වැඩ කරන්න ඕන. SL online bro දැක්කේ වැඩ කරොත් online business field එක ඇතුලේ ඕන කෙනෙකුට success වෙන්න පුළුවන්. වැඩ කරන්න නම් අපි දැනගෙන ඉන්න ඕන concept එක. ඒ concept එක consistency. ඔය නම හොඳට මතක තියාගන්න. ඒ concept එක consistency අපි follow කරන්න ඕන. සමහර විට ඔයාලට රිසල්ට් එකක් නැතුව ඇති. සමහර විට මේ වෙද්දින් ඔයාගේ ෆලෝවර්ස්ලා මේ වෙද්දි 100ක් 1000ක් ඔයා වැඩ කරපු විදිහත් එක්ක ඔයාගේ ෆලෝවර්ස්ලා ගන්න තීරණය වෙලා ඇති Instagram එකේ. ඒ වගේම ඔයා TikTok එක ඇතුලේ ඔයා වැඩ කරපු විදිහත් එක්ක ඔයාගේ ෆලෝවර්ස්ලා ගන්න තීරණය වෙලා ඇති. හරි content ඔයාගේ own content use කරපු කෙනෙක් නම් ඔයා මේ වෙද්දි මේ network ඇතුලේ stable වෙලා ඇති. stable වෙලා නැත්තම් අද මොකද්ද කරන්න ඕන? මේක හරියන්නේ නැහැ කියලා කමෙන්ට් එකක් දාන එකද කරන්න ඕන. එහෙම ඕනනම් කරන්න පුළුවන්. හැබැයි නමුත් අද ඔයා කරන්න ඕන. ඔයා මම ලේසි මෙතඩ් එකක් කෝඩ්ස් එක්කම් පුළුවන් නම් ඔයාලට පටන් ගන්න පුළුවන් social media network එකක් විදිහට Instagram එක ඕන කෝඩ්ස් ටික මෙතනින් ගන්න. මෙතන ඇතුලේ Instagram එකට ඕන post එකක් create කරගන්න පුළුවන්. මේ network ඇතුලේ ඔයාට ඕන product එකක් තෝරගෙන මේ විදිහට offer කරන්න පුළුවන්. පළවෙනි option එක. එහෙම නැත්නම් teachers එකට ඇවිල්ලා account එකක් හදාගෙන මේක ඇතුලේ ඇවිල්ලා ඔයාටත් පුළුවන් මේ විදිහට resources upload කරලා මේක sale කරන්න. ඒක දෙවෙනි option එක. තුන්වෙනි option එක විදිහට ඔයාට පුළුවන් just dance එකේ expertise කෙනෙක් විදිහට register වෙලා මේකේ එහෙම නැත්නම් මේකේ ඉන්න කට්ටියන්ට අහන answers එහෙම නැත්නම් question වලට answers දීලා ඔයාට earn කරන්න පුළුවන්. තෝර ගැනීම ඔයා ගත්තේ. ප්‍රශ්නයක් තියෙනවා නම් SL online bro ඕන වෙලාවක මේ පැත්තේ ඉන්නවා. ඕන වෙලාවක SL online bro ගේ Facebook page එක හරහා ඕන message එකක් දාන්න. අනිවාර්යෙන් ඔයාලට support එක තියෙවි. ඒ වගේම මොන හරි තියෙනවා නම් comment කරන්න. උඩරිම try කරනවා. පැය 24ක් ඇතුළත comment එකට reply එක දෙන්න. ඒ වගේම කැමති කෙනෙක් ඉන්නවා නම් ආරාධනා කරනවා. SL online bro ගේ. මෙන්න මේ master courses වලට join වෙන්න කැමති නම් මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. පොඩ්ඩක් ගිහිල්ලා බලන්න. අද හවසට ගිහිල්ලා බලලා ඔයාලට ගැලපෙනවා වගේ තේරෙනවා නම් ඔයාලට පුළුවන් මේ master courses එකෙන් අද join වෙන්න. අයගත් ස්පෙෂල් මතක් කරනවා වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තද? නැත්තම් මෙලෝ දෙයක් ගත්තේ නැද්ද? පොඩි හරි දෙයක් ගත්තා නම් පුළුවන් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න. ඒ දෙයත් එක අතර ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්.